අද ඔයාලගේ ස්පෝකන් ඉංග්‍රීසි දැනුමට අත්‍යවශ්‍ය වන ඉතා වැදගත් පාඩමක් කියලා දෙන්න තමයි සූදානම් වෙලා ඉන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මම බෝඩ් එකේ වාක්‍ය කීපයක් සඳහන් කරලා තියෙනවා. පළවෙනි එක you should go there. ඊට පස්සේ you ought to go there. ඊට පස්සේ you are supposed to go there. ඊට පස්සේ you had better go there. ඊට පස්සේ you need to go there. ඊට පස්සේ you have to go there and you must go there. දැන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් මේ වාක්‍යවල තේරුම ඉංග්‍රීසි කතා කරන්න දන්න කෙනෙක්ගෙන් අහුවොත් එහෙම ගොඩක් වෙලාවට දෙන උත්තරේ තමයි ඔයා එහෙ යන්න ඕනේ කියන තේරුම තමයි ඔය හැම වාක්‍යයකම අදහස් වෙන්නේ. නමුත් ඔය හැම වාක්‍යයකම පොඩි වෙනසක් තියෙනවා එක වාක්‍යයකින් තව වාක්‍යයකට. කියන්නේ ඔය හැම වාක්‍යයක්ම භාවිතා කරන්න ඕන අවස්ථාවක් තියෙනවා. අන්න ඒ අවස්ථාව කොයි අවස්ථාවකද කියලා අපිට හරියටම තේරුම් ගන්න තමයි මම මේ පාඩම නිර්මාණය කරේ. අපි මුලින්ම බලමු හැම වාක්‍යයක්ම කොයි වගේ අවස්ථාවන් වලදීද භාවිතා වෙන්නේ කියලා. දැන් පළවෙනියටම ඔයාලට පේනවා ඇති තියෙනවා you should go there කියලා. should. මොකද should එක දැම්මම මේකෙන් අදහස් කරන්නේ. should කියන එක දැම්මම එකකින් අපිට සජෙෂන් එකක්. එහෙම නැත්නම් කෙනෙකුට කරන යෝජනාවක් කරනකොට අපිට මේ should කියන පදය ප්‍රයෝජනයට ගන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ මතයක් ප්‍රකාශ කරනකොට ඔපිනියන් එකක්. අන්න අපිට should කියන එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කෙනෙකුට ඇඩ්වයිස් එකක් කරනකොට, කියන්නේ කෙනෙකුට අවවාදයක් කරනකොට අපිට මේ should කියන වචනේ ප්‍රයෝජනයට ගන්න පුළුවන්. හැබැයි අපි හිතමු you should have gone there කියලා කිව්වා කියලා. එතකොට එයින් අදහස් කරන්නේ මොකද්ද? you should have gone there. ඔයාට එහෙ යන්න තිබුණානේ. ඇයි ගියේ නැත්තේ? අර කෙනෙකුට දෝෂාරෝපණයක් දානකොට, කෙනෙක්ව ක්‍රිටිසයිස් කරනකොට අන්න අපිට එතනත් should කියන එක ප්‍රයෝජනයට ගන්න පුළුවන්. ඒක අතීත කාලේ වාක්‍යයක්. එතකොට එතනින් අදහස් කරන්නේ කෙනෙකුට දෝෂාරෝපණයක් දාලා තමයි අර you should have gone there කියන එකෙන් අදහස් කරන්නේ. වට එහෙ යන්න තිබුණානේ කියන අර්ථය තමයි ඒකේ තියෙන්නේ. ඒතකොට දැන් ඔයාලට අවබෝධයක් ආවා should කියන එක මොන මොන අවස්ථාවන් වලදීද භාවිතා වෙන්නේ කියලා. ඊට පස්සේ අපි යමු දෙවෙනියට. ඔයාලට පේනවා ඇති you ought to go there කියලා මම සඳහන් කරලා තියෙනවා. ඇත්තටම ought to කියන එකේ තේරුමත් අර should කියන තේරුම හා සමානයි. හැබැයි ඒක spoken English වලදී භාවිතා කරන්නේ නැහැ. ඒ ought to කියන එක more formal. ඉතින් ගොඩක් written English වලදී තමයි ඒක භාවිතා කරන්නේ. ඒ වගේම මේක less common. කියන්නේ පොදුවේ භාවිතා වෙන්නේ නැහැ. ඒක old fashion ගණයට ගැනෙන පැටර්න් එකක්. ඉතින් එහෙම දෙයක් තියෙනවා කියලා නිකන් දැනගන්න. ඒතකොට ought to කියන එකෙන් අදහස් කරන්නේ should කියන එක හා සමාන තේරුමක්. ඒතකොට මේ should කියන එකයි ought to කියන එකයි ඔයාලට දැන් අවබෝධයක් ආවා. මම ඔයාලට තේරුම් ගැනීමේ පහසුව දක්වා මම පොඩි ප්‍රසන්ටේජ් එකක් දෙන්න. පොඩි බර තැබීමක් කරන්න ප්‍රතිශතයක් විදිහට. එතකොට ඒ හැම වාක්‍යයකම මීනින් එක ස්ට්‍රෝං වෙනකොට ඔයාලට අවබෝධයක් එනවා 100ට කොච්චරක් දුරකට ඕකෙන් එකේ බර තැබීමක් වෙනවද කියලා. දැන් you should go there, you ought to go there කියන වාක්‍යයට මම 65ක වගේ බර තැබීමක් කරන්න පුළුවන්. දැන් අපි යමු ඒකේ තුන්වෙනි වාක්‍යයට. You are supposed to go there. මොකද මේ supposed to කියන එක දැම්මම මේකෙන් අදහස් කරන්නේ. ඒකෙන් ඇත්තට මේකෙන් අදහස් කරන්නේ ඔයා එහෙ යන්න ඕනේ කියන එක තමයි. ඒකේ තියෙන වෙනස තමයි දැන් අපි හිතමුකෝ I should go there කියලා කිව්වා කියලා ඒකෙන් අදහස් කරන්නේ මම එහෙ යන්න ඕනේ. ඒ කියන්නේ මට තමයි එහෙ යන්නේක වැදගත්. මම තමයි තීරණය කරන්නේ එහෙ යන්න ඕනේ කියලා. අන්න ඒ අර්ථය තමයි should කියන එක දැම්මම තියෙන. දැන් ඔතනට supposed to කියන එක දැම්මම වෙන කවුරු හරි බලාපොරොත්තු වෙනවා ඔයා එහෙ යන්න ඕනේ කියලා. වෙන කෙනෙක්ට තමයි වැදගත්. වෙන මිනිස්සුන්ට තමයි වැදගත් ඔයා එහෙ යන්න ඕනේ කියන එක. සමහරට Tamanට ගාණක් නැති වෙන්න පුළුවන්. එතකොට should කියන එකේ supposed to කියන එකේ වෙනස තමයි should කියන එක දැම්මහම කරන කෙනාට තමයි වැදගත් වෙන්නේ ඒ කරන ක්‍රියාව. supposed to කියන එක දැම්මහම
අනිත් මිනිස්සු වෙන අය ඔයා එහෙම දෙයක් කරයි කියලා ඔයාගෙන් බලාපොරොත්තු වෙනවා. වෙන මිනිස්සුන්ට තමයි ඕනේ ඔයා එහෙම දෙයක් කරන්න. එතකොට දැන් ඔයාලට අවබෝධයක් ආවා should කියන එකේ supposed to කියන එකේ වෙනස මොකක්ද කියලා. එතකොට මම supposed to කියන වාක්‍යයට percentage එකක් දෙන්න. ඒක 80ක් වගේ ප්‍රමාණයක් දෙනවා. දැන් මේ percentage දාලා නෙව මම මේ නිකන් හිතලා කියන්නේ ඔයාලගේ දැනුම තමයි. මේක මේ කොහොමවත් පොතක සඳහන් වෙන දෙයක් නෙමෙයි. නිකන් ඔයාලා අවබෝධ කරගන්න supposed to කියන එක දැම්මහම ඒක ටිකක් should කියන එකට වැඩිය චුට්ටක් විතර strong ගතිය වැඩි කියන එක චුට්ටක් ඔළුවේ තියාගන්න. හරි. දැන් අපි එනවා හතරවෙනි වාක්‍යයට මම සඳහන් කරලා තියෙන you had better go there කියලා. දැන් මේ there කියන වචනේ ගැන චුට්ටක් සඳහන් කරනවා නම් ඔය there කියන වචනේ කොහොමද pronounce කරන්නේ කියලා Cambridge හරි Oxford හරි dictionary එකට ගිහලා බැලුවොත් ඒක there කියලා තමයි pronounce කරන්නේ. there. නමුත් මම there කියලා කියන්නේ. ඒකට හේතුව ලංකාවේ සාමාන්‍යයෙන් පොදුවේ වැඩි හරියක් කියන්නේ there කියලා. ඉතින් මම ඒක ඒ විදිහටම කියන්නම්. කවුරු හරි there කියලා මේ වචනේ pronounce කරොත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක 100%ක් හරි. නමුත් පොදුවේ ලංකාවේ භාවිතා කරන විදිහට මම භාවිතා කරන්නම්. මොකද පොදුවේ අපේ ඉංග්‍රීසි කතා කරන අය ගාන්ට ඔයාලව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණා නම් ඒ හොඳට මැති. ඒක තමයි මගේ ටාගට් එක. එතකොට දැන් අපි හිටියේ you had better go there කියන එකනේ. දැන් මොකද මේ had better කියන එක දැම්මහම මේකෙන් අදහස් කරන්නේ? had better කියන එක දැම්මහම එකකින් අදහස් කරනවා ඔයා එහෙම දෙයක් කරන්න ඕනේ. You had better go there. ඔයා එහෙ යන්න ඕනේ. හැබැයි ඒකේ සැඟවිලා තියෙනවා මෙන්න මෙහෙම අර්ථයක්. නොකරොත් නරක ප්‍රතිඵලයක් ඇති වෙන්න පුළුවන්. නොකරොත් නරක ප්‍රතිඵලයක්. නරක ප්‍රතිවිපාකයක් ඇති වෙන්න පුළුවන් නොකරොත්. ඒතර කවුරු හරි ඔයාට කියනවා you had better go there කියලා. එකකින් අදහස් කරනවා ඔයා එහෙ යන්න ඕනේ. නොගියොත් නරක දෙයක් සිද්ධ වෙන්න පුළුවන් කියන එක. අන්න ඒක ඒ වාක්‍යයේ සැඟවිලා තියෙනවා. එතකොට had better කියන එකටත් මම පොඩි ප්‍රතිශතයක් දෙන්න. ඔයාලගේ දැනුම තකල් තේරුම් ගැනීමේ පහසුව තකල් ඒකට මම 90ක විතර බර තැබීමක් කරන්න. එතකොට දැන් මම මේ වෙනකොට වාක්‍ය හතරක් ඔයාලට ඉගෙනනවා. You should go there, you ought to go there, you are supposed to go there, you had better go there. දැන් අපි අවසාන වාක්‍ය තුනට එනවා නම් ඔයාලට පේනදී මම බෝඩ් එකේ සඳහන් කරලා දිනවා. You need to go there, you have to go there, ඊට පස්සේ you must go there. දැන් මොකක්ද මේ must එක have to එක දැම්මම මේකෙන් අදහස් කරන්නේ? කියන්නේ ඔයා එහෙ යන්නම ඕනේ. You must go there කියලා කිව්වොත් ඒක ඇවිල්ලා strong advice එකක්. කවුරු හරි දෙන තදබල අවවාදයක්. ඒ කියන්නේ නොකර හිටියොත් සමහර විට නීතිමය ප්‍රශ්නයකට මුහුණ දෙන්න පුළුවන්. කියන්නේ නඩුවක් වැටෙන්න උනත් පුළුවන්. කවුරු හරි ඔයාට you must කියලා දාලා මොකක් හරි දෙයක් අදහස් කරනවා නම් ඔයා ඒක නොකර හිටියොත් ඒකෙන් නීතිමය ප්‍රශ්නයකට මුහුණ දෙන්න පුළුවන් වගේ දෙයක්. කියන්නේ අනිවාර්යයෙන්ම කළ යුතුයි. ඒක strong advice එකක් කියලා ඔළුවේ තියාගන්න. එතකොට දැන් මේ need to කියන එක අදහස් කරන්නේ ඒකම තමයි. එතකොට ඕකට මම percentage එකක් දෙනවා නම් ওই වාක්‍ය තුනටම 100%ක වගේ බර තැබීමක් කරන්න පුළුවන්. මේ කවුරු හරි මගෙන් අහනවා හරියට දශමයටම අපිට පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන්ද කියලා. දැන් සමහර භාෂා විශේෂඥයෝ කියනවා must කියන එකට වඩා have to කියන එකේ පොඩ්ඩක් දශම ගානක අර strong එක අඩුයි කියලා කියනවා. ඒ කියන්නේ අපි percentage එකක් විදිහට දෙනවා නම් must කියන එක දැම්මොත් කෙලින්මයි 100%ක්ම තමයි. have to කියන්නේ 100%ක්ම තමයි. දැන් සමහර භාෂා විශේෂඥයෝ කියනවා ඒක චුට්ටක් අඩුයි කියලා. මම ඒකට percentage එකක් දෙනවා නම් මම දෙන්නම් 99.999ක්ම දෙන්නම්කෝ. ඒ කියන්නේ දශම 0.01ක පොඩි වෙනසක් තියෙනවා. නැත්නම් ඇත්තටම පොදුවේ have to කියන එකයි must කියන එකයි positive meaning එකේදී තේරුම එක හා සමානයි. negative meaning එකට එනකොට තේරුම් දෙකක් වෙනවා. මගේ active voice පාඩමේ link එක මම දැන් දාන්නම්. ඒක බලන්න. ඒකේ මම පැහැදිලි කරනවා. ඒකේ negative meaning එකට එනකොට මොන වගේ අර්ථයක්ද පැහැදිලි වෙන්නේ කියලා. ඒතර you need to go there කියන එක අරක තරම්ම ශක්තිමත්ද? නෑ ඊට වැඩිය 100ක් වගේ අඩුයි. ඒකට 99ක් විතර මම දෙන්නම්කෝ. ඔයාලගේ දැනුම තක නැත ඇත්තටම you need to go there, you have to go there, you must go there කියන එක සාමාන්‍යයෙන් generally එකම තේරුමක් තමයි එකෙන් අදහස් වෙන්නේ. හරි.
එතකොට දැන් ඔයාලට අවබෝධයක් ආවා should එක, ought to එක, supposed to එක, had better එක, have to එක, must එක දැම්මහම මොන වගේ අර්ථයක්ද ගෙන දෙන්නේ කියලා. ඒතකොට දැන් අපි spoken English වලදී ගොඩාක් දෙනෙක් use කරන්නේ should එකයි must එකයි. ඉතින් නමුත් had better, supposed to වගේ ඒවා use කරනවා අඩුයි. කොයි තැනදීද පාවිච්චි කරන්න කියලා හරි අවබෝධයක් නැති නිසා. නමුත් දැන් ඔයාලට අවබෝධයක් ආවා කොයි එකද කොයි තැනදීද භාවිතා කරන්නේ කියලා. හරි. එහෙනම් අද පාඩම මම හිතනවා ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා. ඉතින් යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. අපි මේ වගේම හොඳ පාඩමක් එක්ක ආයෙ හම්බෙමු. සුබ දවසක්.